එක එක අදහසක් ඇවිල්ලා තියෙනවා අපිට මේ ඔබතුමාගේ රිසර්ච් එකක් තියෙනවලු චූඩාමාණික්ය සහ අකුණු පිළිබඳ. පොඩ්ඩක් එකක් විස්තර කරන්න හිටියන විනාඩි දෙක තුනකින්. චූඩාමාණික්යනේ. ඔව්. චූඩාමාණික්යනේ මම ඒක බොහොම කෙටියෙන් කියනවා නම් දැන් ඔය අපේ ඉතිහාසයේ බලනකොට තේරිච්ච දෙයක් තමයි ඔය දැන් අනුරාධපුර පොළොන්නරුව යුගයේ තිබිච්ච ලොකු දාගැබ් ගත්තාම ඒව තියෙන ඒරියා එක, ඒ කියන්නේ ෆ්ලැට් ඒරියා එක දාගැබ තමයි තියෙන උසම වස්තුව. ඒ වගේ ඒ කියන්නේ උසම ගොඩනැගිල්ල හරි තියෙන දේ. එතකොට නමුත් දැන් මට රිස්ක් කැල්කියුලේෂන් එකක් කරලා බැලුවාම තියෙනවා ලංකාවේ අකුණු ගහන ප්‍රමාණයත් එක්ක මේ මේ ගොඩනැගිලි වලට අඩු ගානේ අවුරුදු 100කට පාරක්වත් අකුණක් වදින්න ඕනේ. එතකොට එහෙම අකුණු වැදුණා නම් මේවා මේ වෙනකොට කුඩු වෙලා සෑහෙන ලොකු හානියක් වෙලා තියෙන්න ඕනේ. දැන් දැන් උදාහරණයක් ඇටියට ඔය නුවර පැත්තේ තියෙනවානේ ලංකාතිලක කියලා විහාරයක්. ඔය ධූර යුගයේ හදපු එකක්. ඒකට නැති වෙන්න අකුණු ගහලා මම දන්න විදියට මොකද මගේ ඔය සර්කල් එකෙන් ආපු ආරංචිය තමයි ඒකට ලොකු හානි වෙනවා. ඊට පස්සේ ඒකට ලොකු අකුණු ආරක්ෂණ පද්ධතියක් එම් දාලා තිබුණා. නමුත් මේ අනුරාධපුර පොළොන්නරුව පැත්තේ තියෙන ලොකු දාගැබ් වලට එහෙම අනතුරක් වුණයි කියලා අපිට කතන්දරයක් නැහැ. මං ඕක ගැන බලනකොට මට කීප දෙනෙක්ම කිව්වා මහාවංශේ තියෙනවා කියලා අකුණු ආරක්ෂණ පද්ධතියක් ඒ වචනේම මේ මේවට දාලා තියෙනවා කියලා. එතකොට මේක ලියලා ලියවිලා තියෙන්නේ මීට අවුරුදු 1000කට 1500කට කලින්, ඊටත් අවුරුදු 500කට විතර කලින් මේක කරා කියලා. මට කාලවකවානු හරියටම දැන් මතක නෑ. නමුත් ඒ වගේ කාලයක්. එතකොට දැන් මං ඕක ගැන ඒ දැන් මූලිකම දේ තමයි අපි ඔක ලෝකෙට මන් ට්‍රයි කරා ගෙනියන්න යම් ප්‍රමාණයකට යනවා. නමුත් මං හිතන්නේ හැමෝම උනන්දු වෙන්න ඕනේ අකුණු ආරක්ෂණ පද්ධති ටෙක්නොලොජි එක පැත්තකින් තිබ්බත් මිනිස්සු අකුණකින් භෞතික ක්‍රමයක් මගින් ආරක්ෂා වෙන්න පුළුවන් කියලා අකුණකින් හැමෝම හිතාගෙන ඉන්නේ මුලින්ම කිව්වේ බෙන්ජමින් ෆ්‍රැන්ක්ලින් කියලා මේ අවුරුදු 300කට කලින්. එතකොට අවුරුදු 1000කට 1500කට කලින් අපේ ડોකියුමන්ට් වෙලා තිනවා. නිකන් කටවචනේ නෙවෙයි ડોකියුමන්ට් වෙලා තිනවා අපේ රජවරු අකුණු ආරක්ෂණ පද්ධතියක් එහෙම්මම තියෙනවා. ඒ කියන්නේ අකුණු ආරක්ෂණ පද්ධතිය කියන එකට කියන සිංහල වචනේ වචන වලින් තියෙනවා මෙහෙම පද්ධතියක් දැම්මා මේ රජුරෝ දැම්මා. ඊට පස්සේ ටිකක් කල් යනකොට මේ රජුරෝ ඒක අලුත් වැඩියා කරා. ඊට පස්සේ ඊළඟ රජුරෝ තව ටිකක් ඒක ඩිවෙලොප් කරා කියලා. ඉතින් දැන් ඕක ගැන මං හදාරලා ඊට පස්සේ ඕක ගැන අතර මං විතර නෙවෙයි ලංකාවේ කීප දෙනෙක්ම ඕක ගැන සෝෂියොලොජිකල් රිසර්ච් කරලා තිබුණා මේ මේ කියපු කතාව ගැන. ඊට පස්සේ ටෙක්නිකලි මං හිතුවා මේක ගැන හොයන්න ඕනි කියලා. ඒ හොයනකොට මට ගොඩක් අය කිව්වා මේ මේක දාගැබක් මැද්ද, ඔය දාගැබ වල මැද්දෙන් චෛත්‍ය මැද්දෙන් යනවා කියලා මේ කොප කූරක් පල්ලෙහාට. ඒකෙන් තමයි කණ්ඩක් වෙන්නේ කියලා. ඊට පස්සේ මම ওই සංස්කෘතික ත්‍රිකෝණේ හිටියා මගේ යාළුවෝ වගේ ඒගොල්ලන්ගෙන් මං අහලා බැලුවා මෙහෙම එකක් තියෙනවද කියලා. ඒ හැමෝම කිව්වේ එහෙම එකක් නැහැ. ওই මැද්දෙන් සමහර වෙලාවට ලීයක් ගහන්න නැති බුලින් අර මෙෂර්මන්ට්ස් ගන්න කියලා. දැන් රවුමට මේකේ මෙෂර්මන්ට් එක ගන්න එපැයි. ඒකට ලී කුරක් ගන්නත් හැබැයි ති ඒවා දිරලා ගිහිල්ලා දැන් වසර ශතවර්ෂ ගණනාවකට කලින් ඒ වගේම ලී කුරකින් මේ වැඩේ වෙන්නේ නැහැ. දාගැබ උසටම දිවෙන ලී කුරක් කියන එක අභව්‍යයි නේ. අභව්‍යයි. ඒක එක පැත්තකින් අභව්‍යයි. ඉතින් ඊට පස්සේ මට මගේ ඓතිහාසික මූලාශ්‍ර බලාගෙන යනකොට මට නිකන් හිතුණා අර මගේ මේ ලයිට්නින් ප්‍රොටෙක්ෂන් දැනුමත් එක්කලා මෙහෙම දෙයක් වෙලා ඇති කියලා මට හිතුණා මේ මේගොල්ලෝ කරන්න ඇත්තේ මේක අර දාගැබේ වටේට මේ කරන්ට් එක ඩිස්ට්‍රිබියුට් කරන්න ඇති කියලා. ඒ කියලා ඊට පස්සේ මම ඔය ථූපවංශේ බලාගෙන යද්දී
මට හම්බුණා දැන් ගුවන් වැලිසෑය හදද්දී ඒගොල්ලෝ ඔය දාගැබේ අන්තිම කොටසේ මිශ්‍රණය කොහොමද හැදුවේ කියලා. ඒ කියන්නේ ඔය මල්වතු ඔය කිට්ටුව තිබිච්ච තැනකින් මැටි අරගෙන ඒ මැටි වලට මී පැණි දාලා තව ජාති කීපයක් කලවම් කරලා තමයි මේක හදලා තියෙන්නේ කියලා. ඊට පස්සේ මම කරේ ඔය කියපු පැත්තට ගිහිල්ලා මැටි ටිකක් එකතු කරගත්තා. ඔය ගංගායිනේ තිබිච්ච. ඊට පස්සේ අර විදියට මී පැණි දාලා තව සිල්වර් ඩස් දාන්න තිබුණා. මං හිතාට ඒකට මං ඇලුමිනියම් ඩස් දැම්මේ. මම සිල්වර් ඩස් ගන්නවත් කමන්නේ නැහැ. මේ අනලා ඉවර වෙලා ඔය පේස්ට් එක හදලා මම මෙෂර් කරලා බැලුවම ඔකේ රෙසිස්ටිවිටි එක ප්‍රතිරෝධීතාවය මට තේරුණා. එකපාරටම මේක විශේෂයෙන්ම තෙත් වෙලා තියෙන කොට මේක ප්‍රතිරෝධීතාවය හරිම අඩුයි කියලා. ඒ කියන්නේ සාමාන්‍ය දූහයක් තරම් හොඳ නැහැ. නමුත් ඕම් මීටර් 10ට පල්ලෙහා කියලා සාමාන්‍යයෙන්. මේක කොපර් වලගියත් එක්ක කොච්චර ලයි කොපර් ලාසන්න නැහැ. නෑ නෑ නෑ. කොපර් වලට වඩා ගොඩාක් වැඩි. නමුත් සාමාන්‍යයෙන් අපි දැන් උදාහරණයක් ගහක් දමු වුඩ් කියන එක. ඒකේ මේ වගේ මිලියන ගුණයක් විතර වැඩි. මිලියන ගුණයක් විතර මේ කියන එකට වඩා. ඊට පස්සේ මම කරේ දැන් ඔයගොල්ලෝ දන්නවා අකුණු ආරක්ෂණ පද්ධතියක් දානකොට මේ හීනි, ඒ කියන්නේ හීනි කියන්නේ සාමාන්‍ය අපි ගන්න ක්‍රොස් සෙක්ෂන් එක මිලිමීටර් වර්ග මිලිමීටර් 50කට වැඩි වෙන්න ඕනේ කියලා තමයි අපි කියන්නේ ස්ටෑන්ඩඩ්ස් වල. එතකොට මේ හීනි පටි ටිකන්නේ දාන්නේ. එතකොට ඕකේ තමයි කරන්ට් එක ෆ්ලෝ වෙන්නේ. දැන් මම කලේ මේක මොඩල් කරා, කැල්කියුලේට් කරා මුළු දාගැබක්. දැන් අපි දාගැබේ මෙෂර්මන්ට්ස් තියෙනවා තුප්පවංශේ. ඒ මෙෂර්මන්ට්ස් අනුව මම බැලුවා මේ උඩට ලයිට්නින් එකක් වැදුනොතින් කොහොමද කරන්ට් එක ඩිස්ට්‍රිබියුට් වෙන්නේ කියලා. එතකොට මට තේරුණා I was so happy when I got to know it. මේ කරන්ට් එක හරිම පොඩි කියලා. ඒ කියන්නේ අපි දැන් කිලෝ ඇම්පියර් 40ක කරන්ට් එකක් අර ඉන්ජෙක්ට් උනත් අර උඩට මේක ඩිස්ට්‍රිබියුට් වෙලා පහළට එනකොට එක තැනකින් ගලන කරන්ට් එක මිලි ඇම්පියර් ගණක් වෙනවා. මම මේ කියන එක තේරුණාද දන්නේ නැහැ. විශාලත්වයත් එක්ක මොකක්ද සමානුපාතික වීමක් වෙනවා. ඒක කාරණා කීපයක් තියෙනවා. එකක් තමයි අර මිශ්‍රණය. මොකද ඒකේ මේ මිශ්‍රණයේ රෙසිස්ටිවිටි එක ගොඩක් අඩුයි. ඊට පස්සේ දාගැබේ ප්‍රමාණය විශාලත්වය. ඊළඟ මූලිකම කාරණේ තමයි දාගැබේ තියෙන සමමිතික බව. දැන් ඕක වෙන්නේ පිරමීඩ් එකට. ඒක තමයි අහන්නේ. මේකේ මේ තියෙන සමමිතික ස්වરૂපයේ හින්දා තමයි ওই ડિસ્ટ્રીබියුෂන් එක හරි ලස්සන්ට එන්නේ. එතකොට ඊට හානි වෙලා තියෙන මොකදද? එහෙමද? මොකක්ද? නෑ ඊට පස්සේ තියෙන ප්‍රශ්නේ තමයි නමුත් දැන් ඒ කියන්නේ දාගැබේ යට කොටසට අර දේවතා කොටුවෙන් පල්ලෙහාට කිසිම හානියක් වෙන්නේ නෑ දැන් මගේ කැල්කියුලේෂන්ස් අනුව. ඊට පස්සේ ප්‍රශ්න තිබුණේ මට නමුත් මේක වදිනකොට වදින තැන කරන්ට් ඩෙන්සිටි එක ගොඩක් වැඩි වෙනවානේ. එතකොට උතන කොහොමද ආරක්ෂා වුනේ කියලා. එතන තමයි ওই චූඩාමානිකයේ කතාව ආවේ.